දැන් අපිට තියෙනවා මූලික වශයෙන් රූල් කීපයක් කියන්නේ මම හිතන්නේ 10කට වැඩි ගණනක් තියෙනවා. අපි ඒකේ පළවෙනි එකේ ඉඳන් කතා කරගෙන යමු. දැන් රූල්ස් වගේක් තියෙනවා. ඒ රූල්ස් ටික දැනගන්න ඕන. ඒ රූල්ස් පාවිච්චි කරලා තමයි අපිට මේ ගණන් විසඳන්න පුළුවන් වෙන්නේ. හරිද? දැන් අපි යමු ඊට පස්සේ පස්වෙනි එකට සර්ගේ මේකේ තියෙනවා බේසික් ආගන්න මේ පස්වෙනි එකේ තුන්වෙනි පිටුවේ බේසික් ඩිෆරෙන්ෂියේෂන් ෆෝමියුලාස් කියලා තියෙනවා. අපි දැන් ඒ ටික කතා කරමු ඈ. බේසික් ඩිෆරෙන්ෂියේෂන් ෆෝමියුලාස්. හරිද? පළවෙනි එක දී හරිද? පළවෙනි එක බලාගන්න. හරිද? පළවෙනි එක the constant rule. හරිද? මේකේ තියෙනවා මේ ටික මේකවත් තියා ගන්න ඕනේ නැත්නම් පස්සේ ගණන් හදනකොට ඔයාම මේ බැරි වෙනවා ඈ. C ආයි බිඳුවයි. හරිද? මේක ඇවිල්ලා constant rule. මේක ඇවිල්ලා මොකද්ද? මේ C කියන්නේ මොකද්ද? අපි අර කලින් ලිමිට්ස් වලත් පාවිච්චි කරා. මේ C වගේ අකුරක්. මොකද මේක මොකක් කියලා අපි ගත්තේ? C නියතයක්. හරිද? හරිද? මේක මේ x වගේ ගන්නේ මේක නියතයක්. හරිද? නියතයක් කිව්වහම අපිට මේකට ඕන අගයක් දාගන්න පුළුවන් මේ බීජීය පද නැතුව අගයන් දාගන්න පුළුවන්. හරිද? එතකොට මේක බීජීය පදයක් වුණොත් ඒක මොකක් වුණත් මෙහෙම ඩෙරිවේටිව් වලට දැම්මහම ඒක බිඳුවයි. හරිද? අගේ කීයක් වුණත් බිඳුවයි. මේක කොටු කරගන්න මේක හරියම වැදගත්. මේ ඕනම් මේ C කියන්නේ නියතයක් කියලා ලියාගන්න. හරිද? හරිද? අපිට දුන්නොත් එහෙම ගානක් d බෙදීම dx 5 කීයද කියලා ආයෙ මොකුත් හදන්න දෙයක් නැහැ. මොකද උත්තරේ? උත්තරේ බිඳුවයි. තේරුණාද? මේක තව දෙන්න පුළුවන් ආකාරයක් තමයි මෙහෙම දෙන්නත් පුළුවන්. fx සමානයි 5යි කියලා දෙන්නත් පුළුවන්. හරිද? fx සමානයි 5යි කියලා දුන්නොත් f dash x කියන්නේ 5. මේ 5 නේ sorry 0 බිඳුවයි. මේ dash x කියන්නේ බිඳුව. මේ ආකාර දෙකටම දෙන්න පුළුවන්. මේ ආකාරයට දෙන්නත් පුළුවන්. මේ ආකාරයට දෙන්නත් පුළුවන් උත්තරය හොයන්න. එහෙම දුන්නොත් මේක කියන්නේ මේ කැලේටමයි හොඳේ. හරිද? තේරුණානේ? දැන් මේකෙන් කියන්නේ මොකද්ද? අර මම අර කලින් මුලින් කියා දීපු තියරිය අනුව මේ සිතේ අනුක්‍රමණය කියන්නේ. දැන් අනුක්‍රමණයක් නැති නිසා තමයි මේ බිඳුව කියලා එන්නේ. හරිද? මේ තව එකක් දෙන්නම් ඕන. fx සමානයි 5/6 කියලා આવොත් මේකේ උත්තරේ මොකක්ද? මේක අපිට ලියා ගන්න පුළුවන් fx සමානයි 11යි f dash x සමානයි 0යි. ඔහොම ලියන්න පුළුවන්. මේකට තමයි the constant rule කියලා කියන්නේ. හරි පළවෙනියටම අපි ඉගෙන ගන්න මෙතන ඉගෙන ගන්න සූත්‍රය. මේක හොයන්න කියලා ලිව්වේ. මේ f(x) 5 කියනවා නම් මේක ඇවිල්ලා සිතේ අකාරයක්. මේ සිතේ අවකලනය කරාම එන උත්තරය. මේ සිතේ අවකලනය කරාම ලැබෙන එක. ඒක නිසා තමයි මේක බිඳුවක් වෙන්නේ. ඒ වගේ එකක් තමයි මෙතනත් දුන්නේ.
මේ ඩෑෂ් වෙනකොට තමයි අප කරන්නේ. එතන නැහැ. මේ කියන්නේ මේ d බෙදීම dx කියන එක අපිට ලියා ගන්න පුළුවන් මෙහෙම සිතයක් විදිහට. එච්චරයි. වෙන දෙයක් නැහැ. ඊළඟ රූල් එක තමයි the power rule. හරිද? the power rule එකෙන් මොකක්ද කියන්නේ? d බෙදීම dx මොකද්ද? x වල n බලයක් තියෙනවා නම් n x n ඍණ එක තමයි මේකේ ඩෙරිවේටිව් එක. මේක අපිට මෙහෙම ලියන්නත් පුළුවන්. f(x) සමානයි x වල n කියලා දුන්නොත් අපිට ලියන්න පුළුවන් f dash x සමානයි n ඍණ. මේකමයි හොඳේ. මේ උඩ තියෙන එකම තමයි මේ යටත් කියලා තියෙන්නේ. මේකම තමයි මේකත් තමයි. හරි මම ගානක් දෙන්න හදන් බලන්න. fx සමානයි x ඍණ 35. හරි බලන්න. හරි බලන්න. ටක්කා මේ දෙක. හරිද? දැන් මේ අංකන දෙක පටල ගන්න එපා හොඳේ. මේ මෙතන මේ තියෙන අංකණයම තමයි මෙතනක් තියෙන්නේ හොඳේ. ඒ කියන්නේ මේකම ලියන්න පුළුවන් තව විදිහක් තමයි මේක. ඒක කොයි විදියට තිබ්බත් ඒකයි ඈ. සුළු කරන්න ඕනි මේකට දාලා. හරිද? අපි ඕනනම් මේ විදියටම හදමු. d බෙදීම dx x වල ඍණ 45. කොහොමද ගන්නෙ? එනවා n කියන්නේ බලය ඍණ 45 x ලියුවා ඍණ 40 n ඍණ 1. එතකොට එනවා ඍණ 45 x ඍණ 46. හරිද? ඊට පස්සේ ඊළඟ එක මේක මේ මෙතන මේ අංකණයයි මේ අංකණයයි දෙකෙන්ම ලියන්න පුළුවන්. මොකද ඒක පටල ගන්න එපා කවුරුත්. මේ හරිද? දැන් fx සමානයි මූල x කියලා දීලා තියෙනවා. මේක අපිට ලියා ගන්න පුළුවන් x වල භාගවෙනි බලය කියලා. හරිද? දැන් මේක අපි අවකලනය කරමු. අවකලනය කරනකොට භාගේ ඉස්සරහට එනවා x මොකද්ද වෙන්නේ? n ඍණ එකද එක ඍණ n? n ඍණ එක. n නම් ඉස්සෙල්ලා භාගේ ලියනවා ඍණ එක පස්සේ ලියනවා. හරිද? මාරු කරගන්න එපා. මේවා වෙනස් වෙනවා ඈ. මෙතන එනවා භාගයයි x ඍණ භාගවෙනි බලය. හරිද? හරිද? මේක ඕනනම් මේ ඍණ භාගේ තියන්න කම්මැලි වගේ නම් මේක මේ තව විදිහකට තියන්න පුළුවන්. මේක තියන්න පුළුවන් මේ විදිහටත් ඕන. මේ ඍණ බලයක් තියනවා නම් ඒක ඉරෙන් යට ගෙනියන්න පුළුවන්. මේක යට ගෙනියන්න. මෙහෙම තියන්නත් පුළුවන් ඕන. ඕනනම් ඉතින් මේක තවත් මෙහෙමත් තියන්න පුළුවන්. මෙහෙම වෙනකම්ම තියන්න පුළුවන් හොඳේ. මේවත් මෙහෙම දිව්වත් හරි මෙහෙම දිව්වත් හරි මෙහෙම දිව්වත් හරි. මේ රූල් ටික පොඩ්ඩක් එහා මෙහා වෙන්න පුළුවන්. ඒ කියන්නේ සර්ගේ රූල් තියෙන පිළිවෙල නැතුව මේ මම ඔයාලට ලේසි වෙයි කියලා හිතන පිළිවෙලකට තමයි මම කරන්නේ මොකද නැත්තම් පැටලෙන්න පුළුවන් සමහර අය උඩයට මාරු වෙනකොට. ඊළඟට ලියමු constant multiple rule එක. හරිද? හරිද? constant multiple rule. ඒකේ මොකද්ද වෙන්නේ? d බෙදීම dx y x වර්ගය කියලා තිබ්බත්
අපිට මේක ලියන්න පුළුවන් පහ ඉස්සරහට ගෙනල්ලා ඔහම ලියන්න පුළුවන්. හරිනේ? ප්‍රශ්නයක් නැහැනේ? හරි. කොහොමද? ඇතුලේ තියාගෙනද? එහෙම එම හදන්න පුළුවන්. හැබැයි මේකේ රූල් එකක් විදිහට අපි සාමාන්‍යයෙන් ඒක එළියට ගන්නවා. ඒක අරගෙන ගන්න එක තමයි හරි වෙන්නේ. නැතු ඇතුලේ සුළු කරලා එළියට ගන්න බෑ. ඒක ඩෙරිවේටිව් එක මේකට ඩෙරිවේටිව් එක හොයන්නේ නෑනේ. අපි ඩෙරිවේටිව් හොයන්නේ මේකට විතරයි. ඔව් ආයි ගුණ වෙන නිසා ඒක මෙතනදි ප්‍රශ්නයක් නෑ. ඒත් එහෙම ප්‍රශ්නයක් නොවෙනවා නම් මෙහෙම රූල් එකක් අයිනවා කියන්නේ දැන් උඹ ඔය සාමාන්‍ය උඹ ඔය ඔව් ඒ කියන්නේ දැන් උඹ දැන් කල්පනා කරන ගාන අනුව තමයි උඹට හිතෙන්නේ කොහොමවත් ගුණ වෙනවනේ කියලා. මොකද සමහර ගණන් වලදී ඒක හරියන්නේ නැහැ. මොකද මේක මෙතන තිබුණොත් අපි හිතමු මේ x වර්ගයක් ගත්තොත් දිග්ග ලොකු එකක් තිබ්බ කියලා ඒකේ පහක් එනවා කියලා. ඒතර මේක සුළු වෙලා යනවා නම් ඇතුලේ ප්‍රශ්නයක් නේ. තේරුණාද? ඒක නිසා තමයි ඒක එළියට ගන්නෙ කලින්ම. ඒක සූත්‍රයක් විදිහට දීලා තියෙනවා. මේක මේ උදාහරණයක් වගේ දුන්නේ මේ සර් එකේ දීලා තියෙනවා මේක සූත්‍රය ලියා ගන්න ඕන නම් මේ විදිහට dx තියෙන්නේ c වැඩි කිරීම fx සමානයි c d බෙදීම dx. ඔක අරකම තමයි කොහොම ලියාගත්තත් එකයි ඔයාලට මතක හිටින විදිහකට ඔයාලා ලියා ගන්න. හරිද? හරිද? දැන් මේකම හදන්නකෝ බලන්න. මේක හැදුවොත් මොකක්ද වෙන උත්තරේ? 5 ලිව්වා. මේක මේවා කරාට පස්සේ මේක හිතර වෙනවා. එතකොට මේකේ පවර ගෙනවා ඉස්සරහට x 2 ඍණ වෙනවා 5 කිරීම 2යි x වල 10යි කිරීම. හරිනේ? මේක ආවද? මේක ආවද? ඔව්. එහෙනම් හදන්න මෙන්න මේක. මේ d බෙදීම dx එකයි මේ f උයි පටල ගන්න ඒවා මේ දෙකම හරි හොඳයි. මම මේ මට ලේසි කර දෙන්නේ මේ ශීත ලියනකොට. මේක එකක්. හරි. මේ තුන හදන්න. හරි. හරි මේ බලා ගන්න. අපි ලේසිලේ කියන හදමු. x දෙක බෙදීම x. හරිද? මේක අපිට ලියා ගන්න පුළුවන් දෙක x වල ඍණ 1 වෙනි බලය කියලා. මේක උඩට ගෙනිල්ලා. ඊට දැන් අපි f - x හොයමු. හරිද? මේ දෙක එහෙම වෙනවා ගුණ කිරීම. එතෙන්ට අපි මේ කොටසට රූල් එක දානවා. ඔන්න මේක ලියා ගන්නකො තාම පියවරක් විදියට. නැති දෙක වැඩි කිරීම ඍණ 1 x වැඩි කිරීම මේ උත්තරයක් ආවද? මේක ආවද? හරිනේ? හරි 4 බෙදීම 5 x වල 3 වෙනි 5යි x වල 3 වෙනි බලය. හරිද? මේක අපිට ලියන්න පුළුවන් 4 බෙදීම 5 මේ x වල 3 වෙනි බලය උඩට ගෙනියනවා අපි x වල ඍණ 3 වෙනි බලය. හරිනේ? ඊට පස්සේ මොකද්ද? 4 බෙදීම 5 ඔය ඩෙරිවේටිව් ඕන්න ලියන්න මම දැන් ඒකට ලියන්නම්කෝ dx x
අපිට ඕන නම් මේ පදේ යට ගෙනියන්න පුළුවන්. ඒකට 4 වැඩි කිරීම ඍණ 3 විදින 5යි x වල ඍණ බලය. ඉතින් ඍණ 12 විදින 5යි x වල ඍණ බලය. හරිද මේක හරිද? 7යි මූල x. හරිද? මේක ලියුව හැකි 5 විදින 7 x වල භාගවෙනි බලය කියලා. මේක ලියුව හැකි 5 විදින 7 x වල ඍණ භාගවෙනි බලය. හරිද? 5 විදින 7 එළියට ගත්තා. ඊට පස්සේ මේකට දැම්මා. ඍණ භාගයයි ඉතින් x වල ඍණ භාගයෙන් ඍණ 1. එනවා 5 විදින 7 ඍණ ඍණ 1 ඍණ 2 x 3 විදින 1. මේ ප්‍රශ්නයක් නැහැ නේ. ඍණ 5 විදින 14යි මේක යට කියනවා x 3 විදින 2. this summation rule මේකේ තියෙන ඉතින් වෙන වෙනම ආදේශ කරන්න තියෙන්නේ. අර ලිමිට්ස් වල වගේම තමයි ඉතින්. අර ලිමිට්ස් වල අර වෙන වෙනම පද දෙකට දැම්මේ. ඒ වගේ තමයි එකතු කිරීමේ පදයක් ඇතුළේ තිබ්බොත් ඒ දෙකට වෙන වෙනම දාන්න පුළුවන්. තියෙන්නේ dx dx තිබ්බොත් මේක ලියන්න පුළුවන් වෙන වෙනම. dx හරිද? දැන් අපි මෙහෙම එකක් ආවොත් හදාගන්න දැන් අපි දන්නවනේ. මෙහෙම පද දෙකක් එකතුවක් වෙන විදිහට ආවොත් එහෙම මේ විදිහට දාලා හදාගන්න තියෙන්නේ. ඔව් මේ ලිමිට්ස් එක තිබ්බේම තමයි ඉතින් මේවම තමයි. මේවම තමයි. උසක් නැහැ ලොකුවට. හරිද? මේ ඒකත් එක්කම මම ඔහම මේ ඍණ එකත් කතා කරන් යන්නම්. බොරුවට දෙකකට කාලය ගත කරන්න ඕනේ නැහැ නේ. මම ඊට පස්සේ දෙකෙන්ම ගණන් ටිකක් එක සැරේ දෙන්නම්. හරිද? ඊට පස්සේ ඕනනම් ඉතින් මේකටම දාගන්නකො. මේක ලියා ගන්න තැනින් එහෙම දාලා දෙන්න එහෙම දාලා. හරි නෑ. ඔහම තියාගන්න. හරි. මේ සමෙන්ෂන් රූල්. හරිද? දෙකක් ලියන්න. ඊළඟ එක හා ඔව් ඉවරයි. හරි. මේ තියෙන්නේ ඊළඟ රූල් එක the difference rule. එතකොට ඒකේ මෙහෙම අඩු කිරීමක් තිබ්බොත් මේ විදියට දෙකට වෙන වෙනම දාලා ලියා ගන්න පුළුවන්. හරි. මම මේ දෙකෙන්ම ගණන් ටිකක් දෙන්නම්. සමෙන්ෂන් රූල් එකනුයි ඩිෆරන්ස් රූල් එකනුයි දෙකෙන්ම. හදන්න ටක් ගාලා හදන්න. හරි. දැන් මේ ගාන හදමු. මේකේ අපි මේ දෙකට දැන් මේ රූල් එක අනුව මේවට වෙන වෙනම දාන්න පුළුවන්. දාමු මේකට වෙන වෙනම d බෙදීම dx වර්ග ධන d බෙදීම dx එක්සල මෙතන දැන් පවර් රූල් එක යූස් කරලා තියෙන්නේ. ඒකට දැම්ම හැකි බලය ගෙන ආවා x n ඍණ 1 ධන මෙතන 50 x 50 ඍණ 1
වෙනවා 2x ධන 50x වල 49 වෙනි පදේ. හරිනේ? මේක හරිනේ? මේ අනිත් ගාන මොකද්ද? අපි මේ විදිහටම ඩෙරිවේටිව්ස් දාලා ලියාගත්ත හැකි මේක. dx x වෙනවා මෙතනට වෙන මේකටත් දැම්ම හැකි 1යට x වර්ගයෙන්. මෙතන මේක සුළු වුණාම 1යි කියලා එනවා. ඍණ මේක ලියන්න පුළුවන් අපිට ඉදීම dx එක මේක උඩට අරන් යනවා. ඍණ දෙවෙනි පදේ. හරිද? මේක ගුණ වුණාම xමයි. එතන එනවා 1 ඍණ මේක සුළු වුණාම ඍණ 2යි x වල ඍණ 1 එනවා 1 ඍණ මේක ධන වෙනවා ඍණ 3 වෙනි පදේ. හරිනේ? හරි. මේ ටික හොඳට අහගන්න හොඳේ. මේ රූල් නම් දැන් මෙච්චර වෙලා උගන්න පුවාගේ නෙවෙයි මේ දැන් උගන්න රූල් දෙක පැටලෙනවා. පස්සේ ආයේ අහන්න එපා. හරිද? the product rule. හරිද? මේකේ තියෙන සූත්‍රය d බෙදීම ds fx වැඩි කිරීම dx. හරිද? මේකෙන් ඕන fx ඩෙරිවේටිව් එක ගන්න ඕන අනිත් පදයේ. හරිද? ඊට පස්සේ ඒකට එකතු කරන්න දැන් මේකනේ ගත්තේ මේක තමයි නිකන් තිබ්බේ. දැන් ඒ දෙක මාරු වෙන්න ඕන. dx ඕක තමයි මේකේ සූත්‍රය. හරිද? ඕනනම් මම එක්සැම්පල් එකක් පැහැදිලි කරලා දෙන්නම්. එහෙම ලියා ගන්න. f මකන්නේ. ඒකම තමයි මම කියලා දෙන්නේ. 3x ධන 2 x වර්ග ධන 2. හරිද? මේක මෙන්න මෙහෙම හිතා ගන්නකො. දැන් මේක සිත දෙකක් කියලානේ මෙතන උඩ මම ගුණ කිරීම දාලා තියෙන්නේ. මේ ලියා ගන්න කලින් මේක අහගන්නකො. මෙතන සිත දෙකක් නේ දාලා තියෙන්නේ. ඒතකොට ඒ වගේම දෙයක් තමයි මෙතනක් තියෙන්නේ. මේක සිතයක් මේ අනිත් සිතේ. හරිද? අපි මේ දෙක නම් කරගමු. මේක 1 මේක 2 කියලා. හරිද? මේ උඩ ලියලා තියෙන එකම අපිට සරල කරලා ලියා ගන්න පුළුවන් මෙන්න මෙහෙම. f dash x සමානයි මොකද්ද? 1 වැඩි කිරීම 2 මේ ඩිෆරන්ෂියේෂන් එක අවකලනය ප්ලස් හරිද? 2 වැඩි කිරීම 1 අවකලනය. හරි. මේ නෝට් එක දාගන්න මේ දීලා තියෙන ගාන හදන්න. මේක ළමයිටයි මේක මේටයි දෙකටම ලියා ගන්න නැත්නම් ඔයාලට පස්සේ පැටලෙනවා. මේක ලියා ගන්න මේක ගොඩක් උදව් වෙයි ඉස්සරහට. මේ තව ගානක් දෙන්න ඒකත් ලියාගෙනම ඒකත් හදමු. ඔය ගණන් දෙක හදන්න. අවිෂ. හරි දැන් මේ උඩ ගාන අපි හදමු. මේක බලන්න. තොර මේකේ පළවෙනි පදය අපි ලියනවා එහෙමම 3x ධන 2 ඊට පස්සේ d බෙදීම dx දෙවෙනි පදය ලියන්න පුළුවන් x වර්ග ධන 2 ඊට පස්සේ ධන ලකුණක්
මෙතනට ලියන්න පුළුවන් දෙවෙනි පදය x වර්ග ධන 2 d බෙදීම x 3x ධන 2. හරිද? එහෙම ලියන්න පුළුවන් නේ. හරිද? දැන් මේකට ආය අපිට මේ සමෙන්ෂන් රූල් එක දාන්න පුළුවන් මෙතනට වෙනම. තියෙනවා 3x ධන 2 d බෙදීම dx එහෙනම් තියමු x වර්ග ධන d බෙදීම dx 2. හරිද? ධන වර්ග ධන 2 d බෙදීම dx 3x ධන d බෙදීම dx 2. මේ අපි මේ කලින් පාවිච්චි කරපු රූල්මයි මේ ආය ආය යෙදෙන්නේ හොඳේ. එතකොට මෙතනට එනවා 3x ධන 2 එහෙම වෙනවා. ඊට පස්සේ මේක our rule එක මොකද්ද වෙන්නේ? 2යි x වල 2 ඍණ 1 1යි. ඒක නිසා ඒක එහෙම තියෙනවා. මේක බිඳුවක් වෙනවා. පළවෙනියටම අපි කතා කරපු කොන්ස්ටන්ට් රූල් එක. ඊට පස්සේ ඉවරලා එතන එනවා x වර්ග ධන 2. එතන අපිට ගත්ත හැකි මේක සුළුනාම 3යි වැඩි කිරීම 1. x වල බිඳුවේ බලය බිඳුවයි. ඒකට 3යි. ඊට පස්සේ ධන මෙතන බිඳුවයි. හරිද? හරිද? මේ පියවර කොහේ හරි වැරදුනා නම් බලා ගන්න. මේක වැඩි කරන්න තියෙන්නේ මේ පදයෙන්. එතකොට එනවා 3x ධන 2 වැඩි කිරීම 2x ධන x වර්ග ධන 2 වැඩි කිරීම 3. එතන එනවා මේක මේකින් වැඩි වුණාම 6x වර්ග ධන මේක මේක කරාම 4x. එතන එනවා ධන x වර්ග ධන 3 කිරීම x ධන 3x වර්ග මේක මේකින් වැඩි වුණාම ධන 6යි. එනවා 6x වර්ග ධන 9යි x වර්ග ධන 4x ධන 6යි කියලා උත්තරේ. හරිනේ? යවුලක් නැහැනේ. ඊට පස්සේ ඊළඟ ගාන සමානයි 3 ඍණ x වර්ගමූල 3 ඍණ x වර්ගමූල අනිත් පදේ x වර්ග ඍණ 5. මේකත් අර විදිහයි මම දැන් අර කලින් එකේ වගේ හැම එකටම දාන්නේ නැහැ. මේකක් ගාලා මේක හදාගෙන යනවා වගේ. පළවෙනි පදය අපිට මේක භාග බලය කියලා ලියා ගන්න පුළුවන් හරි. ඒකේම ලියා ගන්නවා දේශිවට. ඊපස්සේ d බෙදීම dx වර්ග ඍණ 5 ධන x වර්ග ඍණ 5 d බෙදීම dx 3 ඍණ x වල භාග බලය. හරිද? මේකට අර වගේ හරනම් මේක මෙහෙම දාලා මේකට මෙහෙම දාලා මේකට වෙන වෙනම දාලා ලියන්න ඕන. මම මේක ටක් කරලා හදන් යන්න ඕන නිසා මම එහෙම ලියන්නේ නැහැ. පියවර දැන් තේරෙනවා ඇතිනේ හැමෝටම. මෙතනට එනවා
මේ පදයට ඩෙරිවේටිව් ලියුවාම එනවා 2x ඊට පස්සේ ඍණ මේකට දැම්මහම බිඳුවයි ධන x වර්ග ඍණ 5 මේකේ මේ සම්පූර්ණ පදයට දාන්නේ අපි දාන එක මොකද මේක එක පදයක් විදිහට ගන්න ඕන නිසා මොකද මෙතන එනවා භාගයයි ඍණ x වල භාග වෙනි බලේ ඇයි නෑ භාග වෙනි බලේ ධන භාගයක් එන්නේ යට ඉඳන් අරන් ගියේ නෑනේ ඔව් මෙතන මේක සුළු වුණාම මේ වෙනවා එතකොට මේ පදේ මේකින් වැඩි වෙනවනම් 6x sorry භාග බලය ධන ලියන්න පුළුවන් x වර්ගයේ 5 විදීම 2 මෙතන එන්නේ මේ එතන නගරීමන්නේ 3x තුන ඍණ x නේ තුන ඍණ x වල ඍණ භාගයේදී බලය අපිට මේ පදේ ඕනනම් යටට ගෙනියන්න පුළුවන් ධන භාගයක් කරලා මේ අනජීවර මෙහෙම ආයි ලියන්නේ ඒක භාගය නැත්තම් මේක භාගය ලියලා ලියන්නේ නැතුව අපිට කෙලින්ම වර්ගමූල කියලා දාන්න පුළුවන් ඔව් මෙතනත් ඕනනම් අපිට මේ වර්ගමූලය කියලා තියන්න පුළුවන් 1x ඔහොම තියන්න පුළුවන් මෙහෙම තියන්න පුළුවන් උත්තරේ හරි නේද